පායනයි සල්ලිත් නෑ. සනීපත් නෑ නේ. සනීපත් නෑ. සෙරෙප්පු දෙයක් ගන්න මේ. ගිහිලා තියෙනවා. වෙසක් කෙනෙකුට යන්නවත් නෑනේ. ඔව් නේද බං. තුන් මොකද්ද? තුට්ටුව නේ තියලා තියෙන්නේ. තුට්ටුව කියන්නේ සැලොන් මචං. අම්මට සිරි අර බලපන්. දන්සලක බෝඩ් යන්නේ සැලොන් එකේ දෙන දන්සල මොකද්ද? යමු බලන්න පොඩ්ඩක් දෙන්න. කොණ්ඩය හා රැවුල කැපීමේ දන්සල. මේක සුපිරි දන්සලක් නේ බං. උන් ඈ කොණ්ඩේ කපන්න විදියක් නැතුව හිටි. සල්ලිත් නෑ. රැවුල කපා ගන්න සත පාන්න නැතුව හිටියේ බං. මම කපන රැවුල. මොකද කියන්නේ 30 වෙනිදා උදේ 8 ඉඳලා 5 වෙනකන් සෙට් වෙමුද අපි? අනේ උදෙන් මෙමු සෙනගත් අඩුවෙන්. ඔව් පොහොර නියම පින ඈ. සුපිරි කොල්ලෙක් යමන්. මචං උනා නියම බොර. ඒ අද්දෝ දන්සල දැක්කා විතරයි පාරත් අමතක වුණා. ඉස්සු බං උඹ. වෙසක් පොය නිමිති කරගෙන මොරගහමුල සැලොන් මචං එකෙන් සංවිධානය කරන කොණ්ඩේ හා රැවුල කපන දන්සලට අපි වගේම ඔයාලත් එනවද? එහෙනම් ඔයාලත් මැයි 30 වෙසක් පොය දවසේ උදේ 8 වෙනකොට සැලොන් මචං එකට එන්න..